ඇයි ඒ අර ඩිං ඩිං ගාන පෙට්ටි තියනවද? එහෙම මොනවද නංගි ගියේ? නෑ නෑ අයියෝ, අර සද්දෙ වැඩි පෙට්ටි. ආ සබ් වූෆර් නේ. දෙන්නම් දෙන්නම්. ඉතින් කොහොමද රොක්ෆෝඩ් ඔටෝමාට්? ඉතින් ගොඩක් කට්ටිය අපෙන් ඇහුවා මොනවද මේ දවස්වල තියෙන සබ් කියලා. ඉතින් ඔන්න අද අපි ඔයාලට ඇවිල්ලා තින්නේ අපේ තියෙන ස්ටොක් ගැන ඔන්න කියන්න. ඉතින් මේ පැත්තෙන් පටන් ගත්තොත් එහෙම මෙන්න මේ පැත්තේ තියෙනවා මෙතන අලුත් සබ් එකක් ඇවිල්ලා Tan BX කියලා බ්‍රෑන්ඩ් එකෙන් තමයි මේක එන්නේ. ඉතින් මේකේ වොයිස් එකයි බේස් එකයි දෙකම තියෙනවා. ඔයාලට අපෙන් ගන්න පුළුවන් රුපියල් 12000ක් වගේ පොඩි මුදලකට. ඉතින් තව තියෙනවා මෙතන Fly Gold brand එකේ මේකත් ඔයාලට අපෙන් ගන්න පුළුවන් රුපියල් 12000කට. ඊට පස්සේ මෙතන තියෙන ඔන්න අපේ වැඩිපුරම යන සබ් එක වින්ෆු බ්‍රෑන්ඩ් එකේ තියෙන සබ් එක. ඉතින් මේක ගොඩක් එවරි වලට යනවා, ඇල්ටෝ වලට යනවා. වොයිස් එකයි බේස් එකයි දෙකම තියෙනවා. ඉතින් මේකේ අඟල් 6 ස්පීකර් එක අපිට මෙන්න තියෙනවා රුපියල් 13500ට ගන්න පුළුවන්. ඒකෙම තියෙනවා අඟල් 8 ස්පීකර් අපිට මෙතන යට තියෙන මෙන්න මේක ඔයාලට බලා ගන්න පුළුවන්. අඟල් 8 ස්පීකරේ 14500 මේකෙත් වොයිස් බේස් දෙකම තියෙනවා.